SAP Beginner to Career Series එකත් එක්ක මම ඔයාලා හැමදෙනාම ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න හදන්නේ ටෙක්නිකල් ටොපික් එකක් ගැන. ඒ තමයි SAP ABAPS for Beginners. ඉතින් අපි යන් ප්‍රසන්ටේෂන් එකට. අද සෙෂන් එකේ මම කිව්වා වගේ අපි කතා කරන්නේ ටෙක්නිකල් සබ්ජෙක්ට් එකක්. ඒ කියන්නේ අපේ SAP වල පිටිපස්සේ තියෙන ටෙක්නිකල් ලැන්ග්වේජ් එක ගැන තමයි අපි කතා කරන්න හදන්නේ. බය වෙන්න එපා. මේක ගොඩක් ටෙක්නිකල් වෙන්නේ නැහැ මගේ අනිත් සෙෂන්ස් වල වගේම. මම ඔයාලට ඕවර්විව් එකක් තමයි දෙන්න උත්සාහ කරන්නේ. මගේ ඔබ්ජෙක්ටිව් එක තමයි ඔයාලට අවයානස් එකක් දෙන්න මෙන්න මේ SAP ලැන්ග්වේජ් එක සම්බන්ධයෙන්. ඔයා ෆන්ක්ෂනල් කන්සල්ටන්ට් කෙනෙක් වුණත් ටෙක්නිකල් කන්සල්ටන්ට් කෙනෙක් වුණත් ඕනිම කෙනෙක් වුණත් මේ අන්ඩර්ස්ටෑන්ඩින් එක තියෙන එක ඔයාට වැදගත් වෙනවා. අපේ Beginner to Career series එකේ road map එක ගත්තොත් එහෙම අපි දැන් series එකේ part 3 එකේ ඉන්නේ technical and system side එක ගැන කතා කරන්නේ අපි. මේකෙදි learning objectives ගැන මම කතා කරොත් එහෙම අපි අද මේ session එක තුලින් cover කරනවා what is ABAP, why it matters in SAP, simple examples of ABAP objects, programs, reports මොනවද කියලා කතා කරනවා. Difference between functional versus technical roles in ABAP. when beginner needs ABAP beginner කෙනෙක්ට ABAP ඕනි වෙන්නේ මොන වෙලාවටද කියන එකත් අපි කතා කරනවා. හරි මොකක්ද මේ ABAP කියලා කියන්නේ? ABAP ඒ වචන ටිකේ ඒ අකුරු ටිකේ තේරුම තමයි Advanced Business Application Programming. Advanced Business Application Programming කියන එක තමයි ABAP කියලා අපි කෙටියෙන් කියන්නේ. එතකොට මේ ABAP කියලා කියන්නේ SAP වල own programming language එක. SAP ලියලා තියෙන්නේ ABAP කියන language එකෙන්. මොකටද අපි මේ ABAP පාවිච්චි කරන්නේ? Used to build reports, interfaces, workflows and customization. හරි මම මේකේ තවදුරටත් පැහැදිලි කිරීමක් කරොත් එහෙම ABAP කියන language එක SAPට කියනවා කොහොමද behave වෙන්න ඕනි beyond their standard features. මම කලින් sessions වලත් ඔයාලට කියලා තියෙනවා SAP කියලා කියන්නේ ready made solution එකක්. එයාගේ සිස්ටම් එක රෙඩිමේඩ් අපිට හම්බෙන පැකේජ් එකක්. ඒක ඇතුලේ කස්ටමයිසේෂන් පාත් එකක් දීලා තියෙනවා. ඒ කස්ටමයිසේෂන්ස් යූස් කරලා තමයි ෆන්ක්ෂනල් කන්සල්ටන්ට් කන්ෆිගරේෂන් කරන්නේ. ඉතින් මෙන්න මේ SAP වල දීලා තියෙන කන්ෆිගරේෂන්ස් වලට අමතරව අපිට මොනවා හරි දෙයක් SAP සිස්ටම් එක තුල ඩෙවලොප් කරගන්න ඕන නම් functions not ready made functions නමුත් ඒ ෆන්ක්ෂන් එක කම්පැනි එකකට අවශ්‍ය වෙනවා. එක්සාම්පල් එකක් විදිහට SAP සිස්ටම් එකෙන් සේල්ස් ඕඩර් එකක් දාන විදිය කන්ෆිගරේෂන් එකේ තිබ්බට සේල්ස් ඕඩර් එකේ print out එක SAP එකකින් දෙන්නේ නැහැ රෙඩිමේඩ් සොලියුෂන් එකකින්. ඒතකොට ඒ print out එක config කරගන්න එක print out එක හදාගන්න එක තමයි අපි ABAP language එක use කරලා කරන්නේ. හරි. why ABAP exist? ඇයි ABAPs තියෙන්නේ? දැන් අපිට කිව්වා වගේම SAP කියන්නේ ready-made solution එකක් නම් functional consultant ලට configuration path එකේ customization path එකේ ගිහිල්ලා ව්‍යාපාරයට ඕන විදිහට එයාලගේ system එක හදලා දෙන්න පුළුවන් නම් ඇයි ABAP? හරි. SAP standards covers most business needs. ව්‍යාපාරයේ තියෙන අවශ්‍යතා හා උවමනා වලින් most of it ගොඩාක් දේවල් ඒ ස්ටෑන්ඩඩ් SAP එකෙන් cover කරලා දෙනවා. but business needs custom solutions. නමුත් ව්‍යාපාරයකට ඒ දීලා තියෙන ready-made solution එකකින් satisfy වෙන්න බෑ. ඊට වඩා දේවල් ඕන වෙනවා නම් අන්න ඒ වෙලාවකදී තමයි අපි ABAP පාවිච්චි කරන්නේ. ABAP bridge the gap between SAP system provided features and business requirement. එතකොට දැන් මෙන්න මේ gap එක මොනවද කියලා බැලුවොත් එහෙම මම කිව්වා වගේ SAP එකකින් අපිට sales order එකක් දාන විදිය කියලා දුන්නට custom sales report එකක් business එකට ඕන විදිහට sales reports දෙන්නේ නැහැ SAP එකෙන්. එතකොට business එකට ඕන විදිහට sales report හදන්නේ කවුද? අපිට ABAP ට කියලා තමයි හදාගන්න වෙන්නේ. new approval workflows, interface with internal systems මේ දේවල් examples විදිහට ගන්න පුළුවන් ABAPs වල තියෙන requirement එකක් විදිහට.
එක්සාම්පල් එකක් විදිහට කිව්වොත් එහෙම හිතනවා ෆයිනෑන්ස් යූසර් කෙනෙක්. එතකොට ඔයාට මාසේ අවසානයේට ඔයාට ස්පෙෂල් monthly report එකක් ඕනේ. ඒක SAP standard reports වල නැහැ. SAP එකේ standard reports තියෙනවා. අන්නේ standard reports වලින් cover වෙන්නේ නැති requirement එකක්. එතකොට ඔයා ඒ requirement ඔයාගේ functional consultant කිව්වම ඒ functional consultant එක document කරලා functional specification එකක් හදලා ඒක ඒ බැපට ටෙක්නිකල් කන්සල්ටන්ට් දුන්නම ඒ ටෙක්නිකල් කන්සල්ටන්ට් ඒ බැප ඔයාට ඕනේ රිපෝට් එක හදලා දෙනවා. ඔන්න ඔය නිසා තමයි සරලවම ඒ බැප් එක්සිස්ට් වෙන්නේ. අපි ඊළඟට බලමු ඒ බැප් ප්‍රෝග්‍රෑම් ටයිප්ස් මොනවාද කියලා. පළවෙනි එක තමයි රිපෝට්ස්. මේක ක්ලාසික් and ALV රිපෝට්ස් කියන දෙකටම තියෙනවා. ක්ලාසික් රිපෝට් එකක් කියලා කියන්නේ plain text list එකක්. like an Excel without formatting. මොකුත්ම නැති නිකන් plain text එකක්. ALV එකක් කියන්නේ ABAP list viewer කියලා අපි මේකට කියනවා. interactive reports with sorting, filtering, total and එක export කරන්න පුළුවන් Excel එකකට. example එකක් ගත්තොත් එහෙම a simple list of all open purchase order තියෙන එකට අපි කියනවා classic report එකක් කියලා. A report that let you filter by vendor, sort by date and download to Excel එක අපි කියනවා ALV report එකක් කියලා. දැන් ඔයා කම්පනි එක SAP තියෙන තැනක වැඩ කරනකොට ඔයාට ඇහෙනවා නම් Z report එකක්, C report එකක් කියලා කවුරු කියනවා නම් අන්න ඒක custom develop කරපු අපි මේකට Z කියලාත් කියනවා custom develop කියලාත් කියනවා. ඔය හැම වචනයකින්ම පාවිච්චි කරන්නේ SAP එකේ by default දීලා නැහැ. අපි developer කියලා හදාගත්ත reports. හරි. අපි ඊළඟට බලමු module pool programs කියලා කියන්නේ මොනවද කියලා. මේවට අපි කියනවා custom transactions කියලා. මම කිව්වා වගේ SAP එකෙන් දීලා නැති transactions. ඒක නිකන් හරියට ඔයාගේ SAP system එක ඇතුලේ ඔයා තව mini application එකක් run කරනවා වගේ. SAP එකට තියෙනවානේ යාගේ own transactions A අකුරෙන් පටන් ගන්නේවා M අකුරෙන් පටන් ගන්නේ F අකුරෙන් පටන් ගන්නවා මේ විදිහට transactions තියෙනවා. නමුත් ඒවා නෙමෙයි. developers ලාට පුළුවන් design කරන්න custom screens with buttons. අපි මේකට selection screen එක කියනවා. යා නිකන් form screen එකක් form එකක් වගේ අරගෙන යාට කැමති විදිහට ඒකට ඕනි selection screen එකට ඕනි button දානවා. ඕනි fields දාලා යාගේම ඒක drop down වෙන්න පුළුවන්, radio button වෙන්න පුළුවන්, නිකන් text වෙන්න පුළුවන්. මේ විදිහට එයා කැමති විදිහට මේ screen හදනවා. ඉතින් මේවට තමයි අපි custom transactions කියලා කියන්නේ. ඉතින් example එකක් විදිහට කිව්වොත් එහෙම this is like creating your own little SAP transaction when the standard one doesn't match your company processes. දැන් අපිට example එකක් විදිහට PR list එක බලන්න කියලා කිව්වොත් SAP එකේ අපිට ME5A කියන transaction එකෙන් PR list එක බලන්න පුළුවන්. නමුත් ඒ ස්ටෑන්ඩඩ් ME5A කියන සිලෙක්ෂන් ස්ක්‍රීන් එකේ නැති තව අමුතුම ෆීචර්ස් අමුතුම ෆීල්ඩ්ස් වලින් ෆිල්ටර් කරන්න ඔයාගේ බිස්නස් එකේ යූසර්ස්ලාට ඕන නම් අපි ඩෙවලොපර්ට කියලා කස්ටම් ට්‍රාන්සැක්ෂන් එකක් සිලෙක්ෂන් ස්ක්‍රීන් එකකුත් එක්ක යට හදලා දෙනවා. ඉතින් මේකත් ඒ බැප් වලින් අපි කරන එක වැඩක්. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ ෆන්ක්ෂන් මොඩියුල්ස් කියන්නේ කියලා. Function module එකක් කියලා කියන්නේ reusable program එකක්. It's like a pre-built calculations inside SAP. SAP එක ඇතුලේ හදලා තියෙන pre-built calculate එකක් කියලා කියන්න පුළුවන්. Can be called by other programs, reports or workflows. Example එකක් ගත්තොත් එම functional module for currency conversion. sales finance reporting වලදී වගේ පාවිච්චි කරනවා. already function module එකක් හදලා තියෙනවා currency convert කරන්න. ඒතර අපේ program එකක් ඇතුලේ අපි ඒ function module එක use කරලා අපිට අමුතුවෙන්ම fields table සම්බන්ධ කර logic ලියන්න ඕනේ අර functional module එක already pre-built කරපු එක. ඒතර ඒක පාවිච්චි කරලා අපේ objective එක අපිට achieve කරගන්න පුළුවන්. මේකත් Z එකෙන් තමයි එන්නේ custom හදන ඒවා. ඒක හරියට නිකන් Lego block එකක් වගේ. එකපාරක් හදලා තියෙනවා multiple times එක තැන්වලදී අපිට අපේ purpose එක අපේ objective එක අනුව පාවිච්චි කරන්න පුළුවන්. ඕකේ අපි ඊළඟට බලමු classes and objects කියන්නේ මොකක්ද කියලා. මේකට කියනවා object oriented ABAP කියලා. මේක තමයි ඇත්තටම
coding වල modern way එක කියලා කියනවා අපි මේකට makes programs more structured and reusable. class එක equal to blueprint, object එක equal to actual item. example එකක් විදිහට ගත්තොත් එහෙම definition of an employee කියන එක class එක, object එක වෙන්නේ specific employee ගේ නම. මේක තමයි ඇතරම HANA වලින් පස්සේ ගොඩාක්ම මේ object oriented programming වලට තමයි යන්නේ. මොකද ඇත්තටම නැත්තම් අපි object oriented programming වලට ගියේ නැත්තම් අපිට අර change එකක් අපි කරපු program එකේ change එකක් කරන්න ගියොත් මේක ගොඩාක් ලොකු වැඩක් වෙනවා. ඉතින් නමුත් අපි මේ විදිහට object oriented විදිහට ගියාම අපිට changes කරන්න ලේසි. ඒ වගේම widely use කරපු program එක පාවිච්චි කරන්නත් පුළුවන්. Hari. If you have heard about Java or Python being object oriented, ABAP also has the same capabilities now. It keeps the code clean and powerful. මම කිව්වා වගේ code එක clean and powerful තියෙන තරමට අපිට multiple changes කරන්න ලේසි. අපි ඊළඟට බලමු මොකද්ද මේ OData services කියලා කියන්නේ. මං කිව්වා වගේම අද අපි කතා කරන්නේ ටෙක්නිකල් සබ්ජෙක්ට් එකක්. මේක පොඩ්ඩක් තේරෙන්නේ නැහැ නිකන් ඒ වගේ හිතනවා නම් කමක් නැහැ. just high level understanding එකක් ගන්න. මොකද මේක ඇත්තටම ටෙක්නිකල් පැත්තට බර වැඩි සබ්ජෙක්ට් එකක්. අපි බලමු OData services කියන්නේ මොනවද කියලා. For Fiori apps, OData a way to send SAP data to apps in real time. Every Fiori app, like approve purchase orders, talks to SAP backend using an OData service. Okay. Build using ABAP in backend. Backend එකේ ABAP use කරගෙන තමයි මේ OData හදලා තියෙන්නේ. Example එකක් විදිහට ගත්තොත් sales order opens a Fiori app on their iPad. Data is fetched from SAP via OData service written in ABAP. ABAP වල ලියලා තියෙන මේ OData service එකෙන් තමයි අපි Fiori එකෙන් sales order එක open කරනකොට SAP එකේ ඉඳලා Fiori වලට data ටික අපිට ගෙනත් දෙන්නේ. Without OData, Fiori app would be empty screen. මුකුත් පෙන්වන්න data නැහැ එමුණොත් Fiori screen වල. ABAP provides the services that give life to modern SAP application. මොකක්ද මේ modern SAP application එක කියලා කියන්නේ? Fiori. Okay. එතකොට ඔයාලට දැන් මේ ටිකෙන් තේරෙනවා SAP කියලා මේ SAP ABAP කියලා කියන්නේ නිකන් එක දෙයක් නෙමෙයි. ඒකට reports හදන්න පුළුවන්, custom screen හදන්න පුළුවන්, reusable functions දෙන්න පුළුවන්, object oriented programming කරන්න පුළුවන්, even power modern Fiori apps. ඉතින් ඒ හින්දා තමයි අපි ABAP වලට SAP customization වල backbone එක කියලා කියන්නේ. SAP නෙමෙයි SAP customization වල backbone එක කියලා කියන්නේ. ඔයාලට ස්ක්‍රීන් එකේ පේන්නේ simplestම ABAP program එක. මම කියන්නේ නැහැ ABAP කියන එක හරිම ලේසි කියලා. නමුත් coding කියන එක ඔයාලට ඉගෙන ගන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක මෙතන පෙන්නන්නේ මේ සිම්පල්ම code එක. Like hello world in other programming language, you won't be asked to code as functional consultant. දැන් අපි ඉස්සරහට කතා කරනවා වගේ career path එක තෝරගන්නේ කොහොමද කියලා. එතකොට ඔයාට තේරෙයි දැන් අද session එක technical. ඉතින් මේ technical දේ මට නිකන් not making any sense වගේ නම් කලබල වෙන්න එපා. මොකද අපි තාම තීරණය කළා නැහැ අපි ඉස්සරහට යන්නේ මොන path එකෙන්ද කියලා. ඉතින් ABAP කියන්නේ මොකක්ද, coding කොයි වගේද කියන understanding එක දෙන්න විතරයි මම මේ slide එක පාවිච්චි කරේ. අපි ඉස්සරහට බලමු අපි මොන path වලද යන්නේ කියලා. Okay. හරි. අපි ABAP in S4 HANA මොකද්ද මේ S4 HANA වල ABAP කියන්නේ කියලා බලමු. ABAP still very relevant in S4 HANA. එතකොට HANA වල ABAP වැඩ කරන්නේ closely වැඩ කරන්නේ CDS views, modern way of data modeling. මේකත් එක්ක closely වැඩ කරනවා. OData services එක වැඩ කරනවා. අපි කලින් කතා කරා. embedded analytics වලදී ABAP ඕනි වෙනවා. ඒ වගේම තමයි දැනට තියෙන අපි trends කතා කරොත් ABAP plus Fiori තමයි modern SAP developments වලට lead කරන්නේ. දැන්
ගොඩක් කට්ටිය හිතනවා ABAP හරි පරණයි දැන් අපිට කෝඩින් ඕනි නැහැ SAP මේ තියෙන ඩිවලොප්මන්ට්ස් එක කියලා. නමුත් එහෙම නැහැ. ඒක ස්ටිල් S4HANA වලදීත් ඉන්වෝල්ව් වෙනවා. Now it's combined with Fiori apps, CDS views and analytics. So ABAP developers are still demand. බය වෙන දෙයක් නැහැ මේ කෝඩින් එක රිප්ලේස් වෙනවද මේ AI එක රිප්ලේස් වෙනවද නැහැ. ඇත්තටම රිප්ලේස් වීමක් නෙමේ ඉම්ප්‍රූව් වීමක් තමයි වෙන්නේ. එතකොට අපි ABAP විතරක්ම අපි දන්නවා නම් අපි ඇසෝසියේටඩ් දේවල් එක්ක ඉම්ප්‍රූව් වුණා නම් හරි. අපි ඊට පස්සේ බලමු who needs ABAP. කාටද මේ ABAP කියන එක ඕනි වෙන්නේ කියලා. ස්ක්‍රීන් එකේ පේනවා වගේම ABAP ඕනි වෙනවා ටෙක්නිකල් කන්සල්ටන්ට්ලට. must know ABAP deeply. ටෙක්නිකල් කන්සල්ටන්ට් කෙනෙක් වෙන්න බෑ ඔයාලට ABAP දන්නේ නැත්තම්. ඔයාගේ ජොබ් එක තමයි ABAP use කරලා SAP එකෙන් දෙන්නේ නැති ඩිවලොප්මන්ට්ස් SAP එකෙන් දෙන්නේ නැති ෆීචර්ස් ප්‍රොවයිඩ් කරන එක. ඉතින් ඔයා අනිවාර්යෙන්ම ටෙක්නිකල් කන්සල්ටන්ට් කෙනෙක් නම් ඔයාගේ ලැන්ග්වේජ් එක ABAP. ෆන්ක්ෂනල් කන්සල්ටන්ට්ලට ABAP ඕනිද? ෆන්ක්ෂනල් කන්සල්ටන්ට්ලට අවයානස් එක තිබ්බනම් ඇති. කෝඩින් එකක් මෙන්න මෙහෙමයි හැසිරෙන්නේ. අපිට ෆන්ක්ෂනල් මොඩියුල් එකක් මේ කෝඩ් එක ඇතුළට දාලා ලියන්න පුළුවන්. මේ වගේ අර හයි ලෙවල් අන්ඩර්ස්ටෑන්ඩින් එකක් කෝඩ් එකක් බිහේව් වෙන්නේ කොහොමද? ඒ දේවල් ටික දැනගත්තාම ඇති. බිගිනර්ස්ට ඔයාට මේ ABAP කියන එක බේසික් එක දැනගත්තා නම් හරි SAP ලැන්ග්වේජ් එක මෙන්න මේ කියන බේසික්ස් ටික දැනගත්තා නම් ඔයාට ඇති. As a beginner, you don't need to learn coding. බය වෙන්න එපා දැන් මම මෙතන සෙෂන් එකක් කරා කියලා මේකෙන් අදහස් වෙන්නේ ඔයා ABAP coding ඉගෙන ගන්න ඕනේ කියලා. But in projects, you will work with ABAP developers all the time. අපි project වෙනම අපි session එකක් වෙනම series එකක් කතා කරන project management ගැන. ඉතින් එතකොට මම SAP project management ගැනත් කියන්න. එතකොට ඔයාට තේරෙයි මේ project වල සමහර ස්ටේජස් වල අපිට ක්ලෝස්ලිම වැඩ කරන්න වෙනවා ටෙක්නිකල් කන්සල්ටන්ට් එක්ක. ඉතින් එතකොට ඔයා ABAP කොහොමද වැඩ කරන්නේ ඒකේ අර අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙන එක හැම වෙලාවකම ඔයාට වැදගත් වෙනවා. Okay, if you know the terminology, you will communicate better. ඔයා භාෂාව දන්නවා නම් හොඳට කමියුනිකේෂන් එක කරන්න පුළුවන් ඔයාට. හරි. Why beginners should learn ABAP basics? ABAP නෙමෙයි ABAP basics දැනගන්න ඕනේ ඇයි? ඒකේ එක පොයින්ට් එකක් තමයි helps communication with technical team. ඔයාලා technical team එකත් එක්ක කතා කරද්දී ඔයා දන්නවා මම මොනවද කියන්නේ. ඒකට මට හම්බ වෙන outcome එක මොකක්ද කියලා. builds confidence in project. ප්‍රොජෙක්ට් එකකට ආව allocate කරාම ඔයාට confident කතා කරන්න පුළුවන් abnormal requirements ඔයා දෙන්නේ නැති වෙයි. ඉතින් එතකොට ඔයාගේ confident එක නිකම්ම improve වෙනවා. useful in interviews. SAP related job එකකට ගිහිල්ලා ABAP පොඩ්ඩක් understanding එකක් තියෙනවා කොහොම මේක ඔයාට definitely a plus point. In an interview if they ask you about ABAP, you don't have to code. ඒකින් කියන්නේ නැහැ ඔයා මේ කෝඩ් කරන්න වාගෙන් ABAP අහනවා කියලා. You just need to explain what it's used for. ABAP වලින් අපි මොකද කරන්නේ? අපි reports හදනවා, interfaces හදනවා. අර ඒ understanding එක තිබ්බහම more than enough you to impress. Okay. අපි ඊළඟට කතා කරනවා SAP basis and security සහ ඒගොල්ලෝ මොනවද කරන්න කියන එක අපි ඊළඟ session එකේදී කතා කරමු. අපි අද සෙෂන් එකේදී SAP ABAP කියන්නේ මොකක්ද කියලා කතා කරා. ඉතින් මම හිතනවා දැන් ඔයාලට කෝඩින් කරන්න A level එකටම අන්ඩර්ස්ටෑන්ඩින් එක නැතත් SAP ABAP කියන්නේ මොකක්ද කියන එක ගැන අන්ඩර්ස්ටෑන්ඩින් එකක් ඇති කියලා. ඉතින් අපි ඉස්සරහට අපි කතා කරනවා අපි මොන පාත්ද තෝරගන්නේ. අපි කන්සල්ටන්ට් කෙනෙක් වෙනවා නම් ටෙක්නිකල් කන්සල්ටන්ට් කෙනෙක්ද ෆන්ක්ෂනල් කන්සල්ටන්ට් කෙනෙක්ද කවුද වෙන්නේ කියලා. ඉතින් එතකොට ඔයා තීරණය කරොත් ඔයා ටෙක්නිකල් කන්සල්ටන්ට් කෙනෙක් වෙනවා කියලා. අන්න එතෙන්දි තමයි ඔයා කෝඩින් කරන්න ඉගෙන ගන්න ඕනේ. එතකන් ඔයාට SAP ABAP කියන එකේ high level understanding එකක් තිබ්බාම more than enough. හරි. ඒකත් එක්කම අපි ඊළඟ සෙෂන් එකේදී අපි SAP basics කතා කරනවා. ඒකත් ඇත්තටම ටෙක්නිකල් මොඩියුල් එකක්. නමුත් ඔයාට ඕවරෝල් මම අර කිව්වා වගේ SAP ecosystem එක දැනගන්න නම් මේ ටෙක්නිකල් මොඩියුල්ස් ගැන අවබෝධය තියෙන්න ඕනි. ඉතින් අපි ලබන සතියේ SAP basics ගැන කතා කරමු.